අපි අහලා තියෙන්නේ නම් යසෝදරා ගැන මෙහෙමයි. ඒ තමයි සක්දිවිඳුගේ බිසව ඉන්නවා, ඇගේ නම සුජා. සුජා දෙවඟනට වැඩිය ලස්සනයි කියනවා යසෝදරා. සාමාන්‍ය සක්විති රජ කෙනෙක්ගේ බිසව තමයි මේ ලෝකේ ඉන්න ලස්සනම කාන්තාව. ඈ මනුස්ස ස්වභාවයේ ලස්සන ඉක්මවලා ගිහිල්ලා දෙවියන්ගේ ස්වභාවයට පැමිණිලා නෑ. ඒත් යසෝදරා සුජා දෙවඟනට වැඩිය ලස්සනයි කියනවා. ඒ නිසාම කාටවත් එකපාර බලන්න බෑ. වැඩි ඕනේ අද කාලේ මිනිස්සෙක්ගේ අතින් නිර්මාණය වෙච්ච යසෝදරා රහත් තෙරණියගේ ප්‍රතිමාව මෙච්චර ලස්සන නම් සසරේ කරන ලද පුණ්‍ය පාරමිතාවෙන් හැදුන ඈගේ රූපකාය කොච්චර සුන්දර ඇතිද, කොච්චර සුන්දරයිද කියනවා නම් පිරිමියෙකුට ඇහැක් ඇරලා එකපාරෙන් බලන්න බෑ. ඒ ලස්සන වගේම තේජස තියෙනවා. හැදි දැඩි පුරුෂයෙකුටවත් බෑ කියනවා යසෝදරා දිහා එක ඉල්ලේ බලන්න. එච්චර ලස්සනයි තේජසයි. ඉතින් ඒ යසෝදරාව අවුරුදු 13ක් විවාහ වෙලා හිටියා. ඔයාලට වගේ කලබල නෑ. දරුවෝ නැත. ඒ කලබලේ නෑ. ඒ අවුරුදු 13ක් දරුවෝ නෑ කියලා ආදරේට ප්‍රශ්නෙකුත් නෑ. අද යුගයේ නෙවෙයි. පින්වතුනි, එච්චර අවුරුදු 13ක් දරුවෙක් බිහි වෙන්න ප්‍රමාද වුණේ කාරණා කිහිපයක් මුල් කරගෙන. එකක් තමයි අභිනිෂ්ක්‍රමණය සිද්ධ වෙනවා එක්කම. එතකොට මහ බෝධිසත්වයන්ගේ අභිනිෂ්ක්‍රමණ කාලය බලපානවා. අනිත් එක තමයි ඒ යසෝදරාවන්ටයි මහ බෝධිසත්වයන්ටයි දාව උපදින දරුවා රාහුලයන් ඒ ලෝකෙන් චුත වෙලා මව් කුසේ පිළිඳ ගන්න ඕන. ඒ අදාළ දරුවාගේ පැමිණීම ඕන. එතකොට ඒ නිසා සමහර ලාවට මේ අද කාලේ අම්මලා බබාලා නෑ බබාලා නෑ කියනවා. ඒ දෙදෙනාට දාව උපදින දරුවා තවම ඒ ලෝකෙන් චුත වෙලා නෑ. හැබැයි ඔහොම කිව්වා කියලා ඒ ලෝකෙන් චුත වේවා කියලා පූජාවල් තියන්න එපා. ඒක කර්මානුරූපව තමයි සිද්ධ වෙන්නේ. ඒ නිසා වසර 13ක් දරුවන් නැතුව හිටියා. ඒක ඔවුන්ට ප්‍රශ්නයක් වුණෙත් නෑ. සිදුහත් මාලිගාවේ එකම එක දවසක්වත් දරුවෙක් නෑ කියන එක කතා වෙලත් නෑ. ඒ වගේම තමයි මහාමායා දේවියට සිදුහත් කුමාරයා ඉපදිලා තියෙන්නේ අවුරුදු 40 දී වගේ. ඒ මාලිගාවෙත් ප්‍රශ්නයක් වෙලා නෑ. අද තමයි මේ මිනිසුන්ගේ තියෙන කලබලයයි ආසාවයි කෙලෙස් නිසා මිනිසුන්ට දරුවෙක් ප්‍රමාද වීමේදී ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. කවදාවත් සුද්ධෝදන රජුරෝ සිදුහත් කුමාරයාගෙන් අහලා නෑ දරුවෙක් හදන්නේ නැද්ද කියලා. මහා ප්‍රජාපතිය සිදුහත් කුමාරයාගෙන් අහලා නෑ දරුවෙක් හදන්නේ නැද්ද කියලා. සිදුහත් කුමාරයා අවුරුදු 13ටම යසෝදරාවගෙන් අහලා නෑ අපිට තාම දරුවෝ නෑ නේද කියලා. මේවා තමයි ආශ්චර්ය අద్භූත කරුණු කියන්නේ. අවුරුදු 12ක් ගිය තැන ඔන්න කුසේ ඇයි අවුරුදු 16න් විවාහ වෙන්නේ? අවුරුදු 29න් තමයි අභිනිෂ්ක්‍රමණය වෙන්නේ. එතකොට අවුරුදු 28 දී කුසට දරුවෙක් එනවා. ඒත් ඇසළ පුම් පොහොය දවසක රාහුල කුමාරයා.